හරි ලස්සන දවසක් නේද? අංකල් හරිම නිදහසේ ඉන්නවා වගේ. ඔව්. තෝ මූසලි මෙතන මයික් එකක් දික් කරන් එන්න කලින් නම් මම නිදහසේ හිටියා. ඇතුළට ගියේ නැද්ද? ඇතුළට ගියපු නිසා තමයි මෙතැන්ට එන්න උනේ. මොකක්? උඹලට මේ වගේ ජොබ් ආයේ කවුරුත් දෙන්නේ නැහැ. හරිද මල්ලි? බයි. මොප් එකට දෙපාරක් වැඳලා ගිහින් අර කොමඩ් එකේ තියෙන බෙට්ට අයින් කරපන්. සර් ඔයාගේ ජීවිතේ ලොකුම පසුතැවිල්ල මොකක්ද? මං මගේ සීයා කියපු දේ අහන්න තිබ්බා. ආ එයා මොකද්ද කිව්වේ? මට ඒක හරියට ඇහුන්නේ නෑනේ. ජිම් යන කොල්ලෝ හෙන ගැම්මට ඉන්නවා. ඒත් එයාලගේ ඇඟ ලොකු වුණාට මල්ලි පොඩි. ඔයාලගේ ජිම් යන බැහැපු යාළුවට මේක ෂෙයා කරන්න. සිංගල් අයට ඔයාට දෙන්න තියෙන උපදෙස මොකද්ද? උඹට 35 වෙලත් තාම සිංගල් නම් එක්ක ඇඳ ළඟට ටැප් එකක් දාගනින් නැත්නම් 45 වුණාම වෙඩි තියාගනින්. මැතිවරණ කොමසාරිස් මැකෝ. විභාග කොමසාරිස් විකෝ. එතකොට එතකොට පරිසර කොමසාරිස් කවුද? තමුසේ කොහේ ඉඳලාද එන්නේ? ජපාන ඉඳලා සර්. ජපන් භාෂාවෙන් මොන හරි කියනවා බලන්න. අනතම නමයිවා නන්දෙස්කා. හජිමේ මස්තේ. උඹට. මෙහෙම ගත්තා. මෙහෙම දැම්මා. ලක්ෂ 3යි. යාළුවනේ ඔයාලට බෙන්ට් එන්න ඕනේ නේද? මං යාගයක් කරන්නයි යන්නේ ඔයාලට බෙන්ටෙන් අරන් දෙන්න. ආච්චි කියවන්න කැමති කෙනෙක් වගේ. මොකද්ද ඔය පොත? පිට්ටෙක් හූ කියයි. එතකොට ආච්චි ආසම පොත මොකද්ද? බල්ලයි වඩුවයි. සර් ඔයාට තෝරගන්න ඔප්ෂන් දෙකක් දෙනවා. ඔප්ෂන් A ඔයාගේ නෝනත් එක්ක ජීවිත කාලෙම ඉන්න. ඔප්ෂන් B තමයි. B, option B. මොකක් වුණත් මම තෝරගන්නේ ඔප්ෂන් B. පලා ගන්න එන්න. පලා. සීයේ අපි පලාගෙන ඉන්නේ. පුළුවන් නම් කියන්න වේලෙන්න වේලෙන්න තෙත් වෙන්නේ මොකද්ද? දන්න අය කමෙන්ට් කරමු බලන්න. පවුලේ අය එක්ක කෑමකට ඇවිත් වගේ මොනවද කට්ටිය කෑවේ නෑ? ලාජ් බුරියානි එකයි ෆුල් කොත්තු තුනයි බිත්තර අප්ප 10යි. හරි. එතකොට ඔයාගේ පවුලේ අය මොනවද කෑවේ? ඔයාට අවුල් ගියාම ඔයා මොකද කරන්නේ? මගේ වටේ ඉන්න අයවත් මං අවුල් කරනවා. මොනවා වුණත් සම්බරතාවය කියන දේ වැදගත්. මචං ඇයි බං උන් අපේ පෞද්ගලික විස්තර අහන්නේ? මොකද්ද බං කියන්නේ? මේ ඇප්ලිකේෂන් එකේ සෙක්ස් යටතේ. මම ලිව්වා තාම පළපුරුද්දක් නෑ කියලා. අයියෝ යකෝ උන් අහන්නේ තමුසේගේ ස්ත්‍රී පුරුෂ භාවය බං. මහත්තයා ඔබතුමා ජීවිතේ ලබපු ලොකුම අචීව්මන්ට් එක මොකක් කියලාද හිතන්නේ? මීට අවුරුදු කිහිපයකට කලින් මම මගේ නෝනත් එක්ක කරපු ආගියුමන්ට් එකක් දිනුවා. සියා පොත් කියවන්න ආසයි වගේ. මොකද්ද ඔය කියවන පොත? වනයක් උඩ තරුවක්. එතකොට සියා ආසම පොත මොකද්ද? නරියාගේ කැලෑව. බයිපාස් සැත්කම් කියන්නේ මොකද්ද සීයා? සැත්කම් ගොඩ ගියොත් පාස්, වරදුනොත් බයි. මොකද බං? දුකෙන්ද? ගෙදර දොරේ ප්‍රශ්න බං. හරියට. ඒ මොකද බං? දොර අරිද්දි චිරිබිරි ගානවා බං. යුෂ්මතා බොනවද? බොනවා නම් බොමු ස්වාමීනි. Order! Order! තව භාගයකුයි වඩේ දෙකකුයි තිබ්බනම් ඇති ස්වාමීනි. සර් ඔයාගේ වයිෆ්ගේ තියෙන විශේෂ දක්ෂතාවයක් කියන්න පුළුවන්ද? එයා හරියට Google වගේ. මොකද එයාගේ රෙකමෙන්ඩේෂන්ස් නැතුව මට මුකුත් ඉවර කරන්න දෙන්නේ නෑ. සසර ගනුදෙනු ඉවර වෙනකන් ඔබව විතරක් පතන්නම්. එහෙනම් සදුන් අයියගෙන් ගත්ත රුපියල් 20000 දෙන්න වෙයි. හායි. මොනවද රෑට කන්න හිතන් ඉන්නේ? නූඩල්ස්. ලස්සන හා පැටියෙක්. මොකද්ද නම? නූඩල්ස්. තමුසේ රතු ලයිට් එක දැක්කේ නැද්ද? මම දැක්කා සර්. එහෙනම් ඇයි නැවැත්තුවේ නැත්තේ? මොකද මම තමුසේව දැක්කේ නෑ සර්. Another one. සීයේ මේක අද විද්දම ටිකක් රිදෙන්න ගන්න.. හැබැයි හෙට නම් රිදෙන්නේ නෑ. එහෙනම් දුවේ මං අද ගිහින් හෙට එන්නම්. හැලෝ, මම පින්කි Wild Quest YouTube channel එකෙන්. ඔයා දන්නවද මාර දූවරු තුන්දෙනාගේ නම? ඔව් අක්කේ. නෙත්මි, සඳුනි, තරුෂි. උන් පාර මැද ගෙවල් හදලා. ඒක උන්ගේ පාර කියලා හිතුවද දන්නේ නෑ. එන්නකො කවුරු හරි. මාත් එක්ක සෙල්ලම් කරන්න. සර් ඔයා ස්ට්‍රෙස් සිටුේෂන් එකකදී මොකද කරන්නේ? මම අනිත් අයට ස්ට්‍රෙස් කරනවා. බැලන්ස් එක වැදගත්. Another one. ඔය ඔක්කොම ඇට ටික කුකුල්ලුන්ට දෙන්නද සීයේ? නෑ දුවේ. කෑම වෙලාවට මං මුන්ට රුපියල් 200ක දීලා කඩේට යවන්නේ කැමති දේවල් කාලා වරෙන් කියලා. සුදු බ්‍රේක් එකයි ඇක්සලරේටරයි දෙකම එක සැරේ පෑගුවොත් මොකද වෙන්නේ? බබා එතකොට කාර් එකේ ස්ක්‍රීන්ෂොට් එකක් වදිනවා. මහත්තයෝ මිනිස්සු ගැන ඔයාට තියෙන අමුතුම දේ මොකද්ද? මෙයාලා සල්ලි කියලා දෙයක් හොයාගත්තා. දැන් එයාලා මුළු ජීවිතේම ඒක පස්සේ දුවනවා. ඒක ඇත්තටම ඇත්ත. සර්, උදේ නැගිට්ටම මුලින්ම කරන්නේ මොකද්ද? මොනවද නෝනා? මම ආයෙත් නිදාගෙන ඊළඟ එලාම් එකට නැගිටිනවා. කොල්ලෙක් ඉන්න කෙල්ලෙක්ට ආදරය කරන එක වරදක්ද? පිස්සුද? මගේ කෙල්ලට කසාද මිනිහෙකුයි තව ළමයි දෙන්නෙකුත් ඉන්නවා. ඔයාලට මතකයි නේද? මං බෙන්ටෙන් ඉල්ලලා යාගයක් කරලා වීඩියෝ එකක් දැම්මා. අන්න දැන් බෙන්ටෙන් දෙනවලු. දැන් සතුටුද ඔයාලට? අද මම වීයෝ චැලෙන්ජ් එකට තෝරගත්තේ නැති වෙච්ච සැටලයිට් එකක් හොයාගෙන අභ්‍යවකාශගත වීම. මේ තියෙන්නේ අපි හැමෝම සල්ලි දාලා අපිට අරපු චීචීගේ සැටලයිට් එක. මම දැන් මේක අරන් එනවා ඔතනට. ඌ අදත් වත්ත මැද රීලා ගියාද බල්ලෝ? සුද්දගේ රටට ආවත් හරි රහට කෑමක් කෑවේ නෑ. ඊයේ ලුණු මිරිසක් දුන්නා ඈ. ලුණුත් නෑ මිරිසුත් නෑ. වඩේ වඩේ ඉස්සෝ ඉස්සෝ kokis murukku, come get your tasty snacks. බලාපන් බලාපන්. තව හොඳට බලාපන්. බැලුවට කමක් නෑ. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් අපිව ෆලෝ කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගනින්..